Welcome to Apple channel. Counterfeit item එක remove වෙච්ච ඉතින් මේ item එක ගැන නම් මම videos 3ක් හරි 4ක් හරි කරලා තියෙනවා. කියන්නේ මේ specifically මේ item එක නෙමෙයි. හැබැයි මේ item වර්ගය ගැන. right එතකොට මම නම් කියන්න යන්නේ නැද්ද මම ෆොටෝ එක විතරක් පෙන්නන්න. එතකොට ගොඩක්ම ලේසියෙන් එක දැනගන්න පුළුවන්. awareness එකකින් මේක තමයි build up කරන්න. මේ වගේ items තියෙනවා එවන්න description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com subject එක video remove කරලා මේ remove වෙච්ච item එකත් මම හැකියාවක් තිබ්බොත් මම mention කරන්න. එතකොට කෙනෙක්ට කෙලින්ම බලා ගන්න පුළුවන් නිසා ඉතින් මම හිතනවා බලන්නත් අවශ්‍ය නැහැ ගන්න. තරමට familiar famous item එකක්. ඊට අමතරව list කරන්න ඕන item ගැන playlist දෙකක් තියෙනවා. epal research සහ mute session වල ගොඩාක් තියෙනවා ගොඩක් කටි සක්සස් වෙලා තියෙනවා මේ mute session වල item ලිස්ට් කරලා ඒකින් sales හදාගෙන මම හැකියාවක් තිබුත් ඒ වගේ success stories එකකුත් මේ share කරන්න තව කෙනෙක්ට එතකොට ඒකෙන් දෙයක් ගන්න හැකි නිසා මොකද try කරන විදිහ තියෙනවා try කරලා ගන්න පුළුවන් sales උත් තියෙනවා. We have removed our listing because it didn't follow a counterfeit item policy. We don't allow counterfeit item replicas or unauthorized copies. Obviously, this is replica counterfeit. ඔය ඔක්කොටම තමයි යන්නේ. Example එකක් දීලා තියෙනවා. කියවන්න නැතුව මම පෙන්නන්න. You can read the title. Title එක කියවුව ගමන්ම පේනවා මොකක්ද කියලා. ෆොටෝ එක දැක්කම පේනවා මොකක්ද කියලා. So you should know that you cannot list this on eBay. දාන්න බෑ කියලා. ඉතින් මේට සමාන මේ වගේ වීඩියෝස් ගොඩාක් තියෙනවා මේක මෙහා සම්බන්ධව මම කරලා ලිස්ට් කරන්න එපා කියන එකත්. ඉතින් මේ වගේ දේවල් ඉතින් ලිස්ට් කරනකොට කොච්චර ප්‍රචලිත ෆේමස්ද කියලා දැනගන්න ඕන. ඉතින් කරන්න යන්න එපා කියන එක තමයි මට කියන්න තියෙන්නේ. සේෆ්ලි සෙල් කරන්න. right ලිස්ට් එකට දාගන්න සෙල් කරන්න යන්න එපා. සේෆ්ලි ඉදිරියට යන්න ලිස්ට් කරන්න ඕන තරම් item කලින් කිව්වාගේ mute sessions deeper research වල තියෙනවා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. this channel එකේ Apple hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන දිනන අපිට ජයන්ජ. All the very best. Bring more to Sri Lanka. Happy selling.